Ay dufre. Masar kau kini kaya kami na pertama saya cek gating. Orang mana dah? Miti ada yang dulu itu. Orang mana ke? Musa deng. Heo men punya gaul dufre. Ganna tu men punya ni hawo. Orang mana ke sih? Ado. Oshi mana? Enno. Anang hiu ni Dewi Raja kan unna kan nenge. Waka virak gina. Doshi ukafu hari mihe. Pernah lakuting alur miti ada ni. Ada dia Musa miti. Bera dan Singapura kan ada yang kita kan makan ni. Gendi ni. Eko miharu eti mi bodo gen de anang us kude ko mese bagenna gaganda ka mi enhance piece kude ko den me order එක මින් අන්නේරුග බාද ගන්න එක 23000 මස්බුරි mi size ga mahe maralu miwaruga mahe boduwan nagane fudewaraka gina dos Musa ti ellan chule mi ganaka hikkuran heyye 400 rupiya miti bodu miti di vihana do miti di ginawanenu naganya untangala kuda mahe maralu emme boda rangali mika maintain kuram beenum wakam vejjiyama waram muhimmu kamen ei commercial fishermanum wes mikama visnun kommes waraka irosse gadi bafa mi hiringe mi pani hanje pani hanje सीधा गया देवण ताकेस्नु me evra rajyega ma marine life bodu ma gina hagigatu बराबर yes हम गया गंदा साइज के එකමක miyadu mehin gina kiyala hevila tibe vidana ekamaku dostake fahun eche bunan jehene miharo madu miharas madu e already mage to mati rankare waakoti ko paane nimmalambi and program is minimani ehma aru ummid kuran maadama de unna vaavotla nattadu unnani barabar okay ehma okay maliyatulu guys masarika nangala fenije ka ummid kuran මිහාරම මේ වාවද්දම යාද වුණා මේ මිහාරක නිකොලගම තියනේ බෝට් මිහාර වාවතලක දෙක වරම් මෂූර් පොයින්ට් එක වෙජ්ජ තමිතා ති ෂිප් ගොස්ස එරීව සහරම් වාවතලක මහ තිබ්බා තීගේ වා කඩුව හදෙන් ෆහුන් හැම දතුරු අන්න වරකන් එබ ඉවේ මිහුන් ඒගේ කාර්යයෙන් එරෙන්දා වාහක ඒතවර රීති මඩි උලේ වාහක යාදෙන් එක එක ස්ටෝරි තන් ඉවුණු දැන් මේ ප්‍රෝග්‍රෑම් මෙදොරකම ෆරතම යෑම කාර්ය බස් මෙදෙමුණ යොම් වරම් මහද්දී ඒරවස් එකම වර රීති වර හැම සාලි තනෙන් ඒ කොස මොදන් එරිදා ස්නෝකල් කොල්ලා බලාලන් හැම වර චාල් තනෙන් එරුණින්ද මෙතන නේරේ මේ එන්න විදරක දින මින් ගන්න අහරසද නේරේ එකම මිහාර දැන් වරම් මෂූර් කමක් කියා පොයින්ට් එක නේද පාන දෙන් ගන්න පාරක එරිදා මෙතන වාවතල කිවාන ආහාරෙන් හැම මේ එම්මෙ ගින මාලේතල නගා එම්මෙ ගින මහ ගොසුරි අතල වාවකි වරන් හැම මේ මහුගේ ස්ටොක් බොඩු වරක් ගින වෙරයිටි එන් ඔයි අද වරක් ගින ස්පොට් ෆාරු ගිරි වරක් ගින තනේ මස්සර කංග හැම වරක් හැම එම්මෙ රගල පුන්නා ගොස් පාලි වාවතල ෆාලු තංගේ එමෙ මාර මෙයාර වාවතල නැස ලොන්ච් එක මෙයාර මේ ෆෑබනි ඩිංගිය ෆෑබන් දාන්න මෙයාර මන ෆොත්තෝ ಫಾಲೋ ತೆರೆಗ ಮೇಡನೆ ಫೊತ್ತೆ ಫಾಲೋ ತೆರೆಗ ಗೊಸ್ಸ ಲಕ್ಕಾದಾಣ ಮೀ ಫಿಲೋಳು ಎಚ್ಚಿ ಬಾಣ ಗೊತ್ತಾ ದೆಂಗದಿ ಮೀ ಮೀ ಇಬ್ಬೆ ಹಾಕೊಂಡ್ ಹರಂ ಮಿದಣಿ ಡಿಂಗಿಗ ಏಮ ಇಬ್ಬೆ ಬೇಣು ಕೊರಾಣಿ ಮೀ ರಶ್ಮಿಕ ದಿವೆಹಿಂ ಬೇಣು ಕೊರಾ ಕಾಲ ಹ್ಯಾಂಡ್ ಲೈನ್ ಹರಂ ಬೇಣು ಕೊರಾಣಿ ದೊಟ್ಟೆ ಏಮ ಮಿ ದೇತಿಗೆ ಸ್ತಫಾತ ಎಕ್ಕೋ ಮಿತ ಹಂ ಫಾಲೋ ತೆರೆ ವರತ್ ತಿಲೆ ಗಾಗಂಡಕ ಬುಣഞ്ഞ ಹಂ 2 ಫೂಟ್ 3 ಫೂಟ್ ವರೆಗೆ ಫುಮ್ಮಿಂಗ್ ಹುಣ್ಣಾಣಿ ಅವತರ ನೀರು ಮಸ್ಸಿರ್ ಕಂಗ ಹುಮ್ಮರ ಹುಣ್ಣ ಹೊಮ್ಮಸ್ ಮೇ ಹೋದ ಅದು ning වාවතල හුණා ඉබ්බේ වාවතල දතුරෙන් අඬඤාම එමෙ ෆෘතන්ස් ගුලාන ඉබ්බේ දැන් ඉබ්බකාරය ආහානේ මිසක මේ තන් තිබෙන තන්තන් එබෝරිතෝ පෙට්‍රෝල් දිබේතෝ දැන් කෙවමුගේ කන්තකයි හුරිහා කමෙන් හැම රාවානි ඉබ්බේ එම මේ ෆාර්මසීරිකම්ක රාජ්‍යයක හැම වර ගින තෆාත් හිසාබතවගේ මිහුන් ඉදන්නේ හැම උතුරා දෙකුණුගේ මිහුන් හැම ෆාර්මසීරිකම් කුරුමට්ටක හාසක හැම වාවතලන් එබ ziara kure එම වා මම කොම්මෙ අතලගස් තිබෙන හරව මහත් දෑරුග ඒක හැම කොම්මෙ සම ෆෝකල් එකක හුන්නානේ හැම හුරිහා අතලග රාජ්‍යයේ
එම වාවතොළගේ හරමගේ මේ මාකයොලගේ එම්බෙසඩර් කියම ඉබ්බෙහම මේ වසේකම් කුරුමට්ටක පුරුතම හොතන්ජි එච්චකි මිකම බේනවා එම ආද එමුගේ කොතුක මේ බේනකොන් උලේ ආමගොතක දෙබතින් බාවත ඒක තේරේක දට්ටි නොත රාගොනේ නූනියම් වාහකේ කණුමහේ අලුම මිකියා පුරෙන්නුගේ මහුගේ බාවෙත්ත ඒ ෆිදල් ආමකො දහිවානේ රැම් මහුග රැම් මස් ගන්න හොන්නේ ඒක ෆිදල් මිදන්න රැම් මස් ගන්න මිදන්නවනේ දට්ටි එච්චික මස් ගන්න රැක්ක ඕන්න නෙන්නත ඉතින් ඉබ්බේ බේකුතු ස්කුඩ එච්ච බුණද වණ ඉබ්බේ කියන්නේ හිම කණක් ගද මිහෙන්න කුරියකෝ ඉංගේද මිහාරදෙන් ඕනේ කොඩක ගද වෙකි දියවර සල්මෙන් බදාගොතකි ෆිදල් බාන එම්බේ රංගල් වානි හෙඳුණු ගඩීක දියවර හිකිප ෆූදෙන් ජහා ගඩීක ෆූදුමකි දියවර බොඩෙන් ජහා ගඩි ඉංගේද දියවර ෆූදෙන් ජහා ගඩීක ෆිදල් මස් එකකම් කරන් එම්බේ රංගල් ගඩියේ එම ඒ ෆිදොල බාන හම සීදා මිදනේ හම මම ඒ බානම් වෙගෙන්න කියව මිදනී සම දැන් ඒක දෙම්බුණා කේක වත්තර එම්මි බේණු කරන දැන් එදවාර්ම බේණු කර බොඩ ලට්ටි කාලෙච්චි දැන් ඒක බෝවයා මේ වෙම්බොලා එකාලෙච්චිස් බේණු කරේ මේ මසේරිකමක කරිපති මුන්න මහුග හිපුම අවන කරිපති නැති හැම එකන රීති කොන්නේ මස් කණ්ඩෙක හිපාදේ දහිවානේ එම්මේ දිර ෆිදොල සිෆුන් දහිවානේ නේද දේ මස් කිබ වකි කොල්ලානේ කොල්ලාපා බණුදහක මෙන්න කරිපති නගාද මේ වර මුහිම කම තේජිත දැන් ෆහම් පිටිස ගල්ම ෆිදීක ගොතුක බේනු කරා ඒ තිස්ස අලුණ මේ මසාන ගොස එංගුකා ගොතන් හම මිකමග ෆිදි කුරුන් ඒ වර මුහිම කම ඒකද ෆිදි කුරානේ සිමනන්ද ඒ දැන් වකි වරක කුරා වකි වරක මෙහර බණු ෆුරේ වරකන ෆිදි කුරුන් සති කොරා වරෙන් හොන්නන් මස් බොනිවත බඹුකේ මේ කොරා ගොත කුදි කුදි කො කීබුක කොරා දා උකා අනේ කම බොඩු කමන්න බඹුකේ ෆිදි කොල කොරා ෆිදි කොලන් අලුණ ෆාර බේනු කුරානේ බණාදු එහෙනම් බණාදු වර කීබුක කොරා දාප උකා දා දැන් මීගේ අලුණ මේ වේස්ටුගේ ගොතුක මිනේගේ ගොහරු වඩා ඇච්චි ඒතිස් අලුම ෆිදිගේ ගොතුම ෆාර බේනු කුරානේ මේ පොයින්ට් එක यार मां गिनेरवने मांड नुहरे विगने में होना एल्ला है तो मम्मी हुन्नने बेंगा में फुर्तम रौंड उंद वाले इच्चंग अलवायो तो पदम ओके इब्बे मित अलवा फे यहां वसे कम ಎಲ್ಲಿ ಗತಿ ಇಬ್ಬೆ ಮಾತ ಕೊಂಡು ಗಣ್ಣ ನಿಗ ಮಗ ತೋ ಗಣ್ಣ ಎಗ್ಗೆಂತ ಪೊಂಕಾಯ ಬಣ ಸೀದಾ ಫಿದೋಳೆ ಫಾರ್ಮ್ ಹೋಗ್ತಾರೆ ಗಮ ಮೇ ಏಗುರೇಟು ಗೆಚ್ಚ ಹೋ ಫಿದೋಳೆ ಈಗ ಬರಾಬರ್ ಎಚ್ಚ ಮಿ ආබේ ඉබ්‍රාහිම අස්තු එදු ෆස්ට් එම්මේ හොරතම ජෙස්තන්දෝ ඉබ්බෑකි ගොස් වරරංගල්දෝ ආබේ ඉබ්‍රාහිම මේ වරසලේ වණේ තීති පණිහන්ජේ මේ ෆිදොල කොළදෝ මේ ඉබ්බේ ආද ෆිදොල කියන්නේ ජෙසම වරම් මජා හම එක්සයිටිං මසරික එහා බෑර බේනේති අනික එහා තිදාගවීම දැන් කාලං අදී එහා මීරු මහෙමි බේනේනි රම්මජා කමේ අස්ලස් එනක දොරී ගාදී අමුදෝ දැන් රෝදෝ එල්ලාමේ රෝදෝ ෆසේ වානි දැන් දොරී ආර්ම ගෙන්ගුල ඇති දොරීක ෆසේ දෝ නර ෆෙන්ඩනේ එක්කද මේ ගම දැන් අපාතු දෙවත්තර නර වාක්කසරි අලවා හොයේ ඉබ්බසරා ආච්චා සිරති එක්තුන්ගේ මේ වාවතෝගේ තපාතකි ඉබේ උනේ ඉවඩන්න අවබන් ආතන් අදි 5 මිනිත්තු නොවානේ මිහාර මේ බේනේ ගානක මොනේ දිවරකම ඒත පොණ යාම එම මේ වාහකේ කී හාස් වසයන් කරන් කමක වාහක මිදක්කනේ එම වර ක්වයට් වර හිව් ආරාම් වාකහල වත්තරික මස්සරි කමින් ඒ ආමගතක මේක රිතුම් කඹෑගෙන් දෝ රිද්දන්ටි ජස්සෑගෙන් ඒ උලනිස් නදක වරන් හැම ජීදාගෙන් ස්ලෝ හැම එවස් බයිකුන් නැති අරම එකනි යොබ්බොඩ ෆොත්තේ ෆරුග එන් උලේරුග එදින් හැම වර තෆාතු ඩිෆරන්ට් ටයිප් මා එදවාරම මේ දෙයි ෆොත්තෙලා එම හිසාව ගන්න කී හැම ෆොදේවරක හැම ෆිෂ් ටොක් අදිවෙස්සම දෙවි කොට වකුත් කොළතරේක සිංගේන කන්නේ ගාගනක බෑගඩියේ 40 මිනිත්තු කන්නේ හරම මස් බේනී වෙස්ස ගාගනක 500ක තිරියක මස් දෝ බේනින් කන්නේ ෆිදලෝ මස්සරිකන් කුරුමට්ටක මිහාර බොහර අල්මන ගොන්නේ හොන්තක ඒ වාවතක මිහාර දාජාග මේ මස් නගාමි හමාගෙන මේ ෆලතර වදි ඒ අල්මන මස්සරිකම වරබොඩ හිනරුකම අන්නකම කුරි කලගොන්න මං හමිතා එම්බේ ගදෙක්ග ජස්සා එම්බේ ගදකෙ මිදන්නවනි එම්බේ ෆනා වලෙක්ග ජස්සාගෙන් තිරිහුන් සාලිහුන් පන්සහුන් බානාගේ බදන් ඒක මිහාර මොලි අල්මන මේ බේනේ හයික් ඇති අසක ඇති කොම්මස් බෑගේ හිමාලන මස් වේගෙම් දාකම දාලමු අසලෙක ඒ වරබොඩ මස්සදෙන් අල්මන වර රංගල බේනු ෆර්තා වර බරාරු කම වර මජා කම දෙන් ෆිදොල බාන එතා දැන් වර තිය ෆේනුක දවලෙනි එම වාවතලක දැන් බෑවරදී එහෙන් පොයින්ට් එකක් හරමගේ බදාංජේ එමෙ මේ එම ෆර්තා මේ දක්කාලේ වුණි පළතරේගේ මස් පෙරිකාම වේගතම එම අවසර උපාකුරංගත වාවතෝ මේ මොස හියාර ක්‍රෙඩිට් එක ප්‍රෝග්‍රෑම් හිදෙමුගේ මේ අමගාම මොස ගේතුක අද මොසගේ තජරිබා බදාර වාවතලදී මා වර මුහිම අතලෙක්ක කියා මුහිම අතලෙක්ක हम गाँव में साबित हो गए कि
itu den masirkan nimma jaha ibbe rafonu aja do musubuni mahi hada ando den hama itu ibbe menna ki ibbe veni fidolu ada den eta hama mi buni kalberuga nedu hendunu beni mas minge nedu menduro iragura kalme mara furesku mi do nedu kalme dema sada mi udu ne mehara ekam tayyaro ni mi aram mi komme do mi launch ga hama komme do musa inge ඉතින් ආරම හැම එන කි ආරම බෝඩ් කොක්කය බය ආරම එහෙනම් මේ මහන් ආස්ලෙන් උලරද මා දින මොළති ගොග්ගත්තක නෙහෙදෙනත එතන කුස්ත මා දෙර නෝන් ගොතෙන් හෙදෙත ඔල මසේ කොල්ලාන එහෙම ඒ දොස් දැන් ආරම හදාලි හැම වර සිම්පල් වතරකන් හදාලි ඒ ෆිදොල බාණා මෙබුණා එන්න මේ ෆ්‍රෙෂ් මස් ඒ ලිබුණීම ඒ මා බොඩ ඉන්ග්‍රීඩියන්ට් තක බේනව නොවේ අස්ලකෝනේ මේ කෝචාලාමි හර මිරින දොනා අසේ මිරහම කෝචන් ඉතුරු වෙච්චින් අවන් මගන චිද්ද මිතාකුනේ ලනන මොකෝ आमको हम एम मीर को मी माले के राज्य के कंडो गोले हम एम मीर महा की हम फाना एम यहाँ फ्रेश को मस्कायरो को दे मिमुनी हमें माँ बोड़ा रोफिदो अनुदियस समा वरम मीर वरा का मसूमना ने अदे हम वरम मीर को हुरी हम खाएगी नहीं हम खुद रेस्ट हदा है नट्टा इनका दो वावतोलग दतुरुग मेंदुरु मेहर मेनुकुती कान इम्माजागे जिगु कोरन मेहर मेनुकुती रकीदु कारिंग हम रकीदु कंडो ओलिया तो मितांग एम फतानस मी कंडोली तेरेन तंकोले तिलांग बेरम मेहर ओय होरीमा तंकोले तेरेन जस्सम बेर दावत मेहर मिदानी दें एई सर मशहूर तनें हम आमुकों हरम हम दोषी उका स्थाने दें अदे एदो कम हरम बड़ जिगु कुरी का हा बड़ माडुवीमा දෙමෑසේ මඩුකල්ලේ රකිදෝ හම ඇස ජීව කොල්ලම මේ මඩුකල්ලේ හම මඩුකල්ලා තිරිකොල්ලා පුරතම පාර ජීව කරනකම ඇති එච්චන් අලාගම්ප බඩ හීවනි මිතිමි තංකලෙක්ක මේ පැලජික් වත්තරම හෙංග ලට්ටේ इता कार्य किसा फुदेर का बड़ती मसार में जीव का बाणा फहुरी तानेंगे इधर इधो में बनाए कम कुछ कम सरकंगे हाँ रंगले नूं करनेंगे इतनोगे मसरी कंग अस्त रखी तो खंडो भी ची तंकोले ओए बार हुई दो रखी तो खंडो थी उदय दमा में बुनी बेर ओए और दो में बुने उदय बुन्यस नहीं गया दाने इतनो थी बेर ओए दमा कांड तेरे इतरे बारे खंडो कांड तेरे ओए और दमा होगी इतनो का हर में मसरी कंग मारंग पूरे होते नोई सत्य 50 मिनट हो जाए नहीं ऐसा कुछ मारो ओके उसे तो कुरीगा अड़वाजा हित भी निदानता या मिका दोशीगा या लाइट मी या बारो नून जिगल लैंग उलेरोगा मीगे एम्मे मुहिम कमकी मी दोशीगे बेणम फुरहम हिफु मी हिल्लाला फे सम रीत को जिगु एम्मे तिरिवंदेंगे गामिल्ले वाके की मी रोदीगे बारो टेंशन बारो वंदें वाण दूकल हवावा एरोंगे जिगु एग मसके कोरान हां वाकळो फेर इंगरंगळो महि अव आकिंगिरे वाणगे अच्छी एम्मे जम याळवणी हरे टॉल ब्रांड के जिगो दो हां मुझे एम्मे मोळो इच्ची मी आरोनेगे ये फाण इच्ची नगा वर मोळो ना आरोगे मेरे भया ओ इच्ची ये दरिया उदेवर के पूरे हर मसली भी हो मीति हिवन दुए फदाने हिंदें मीति बाबा होती हम बेकार वाण दो ये मीते हरम बेनो दो खोल ना ओके कुला बेनी हम फाने यार रीति फाने गरम मीर फाने करोल ट्रोट अरे ये रंगकर मही ही ये हरम बेने का फाने दो आप फाने मिको नाम है कि रॉकेट
Assault rocket. එහෙන් කියන්නේ මිනිහු. මේ රංකරමයි රස්සාලි ගානක 300 මීටර මිති ගති. රකීදු කණ්ඩෝලෙන් දැන් හර්මනට්ටාදී ඉරුමච්ච ෆොත්තෙදා දිමාල දැන් ෆොත්තයෝ ඒ සරහද්ද කියා මෙබුණාම මේ ෆොත්තයෝ මුලි නොත ෆොත්තෙලුගේ යොන්න ෆරකී රාජ්‍ය කොන්න එම්මෙ දිගු ෆරෝයි එහෙම ඒ හැම ගිගබනා ෆිෂ් ස්ටොක් හැම වරන් එබන්ඩන්ට් මෙරින් ලයිෆ් හැම ගික්කියා ෆොත්තනගේ ඩාර්ගින මෙන් ඩයිවින් නක් ගොස් සම අර ගින වාගේ හෙල්ති ස්ටොකින් වෙත්තනෙන් අදිව සම ඒ සරහද්ද කි ඒක කස්ටෙන් ඉදනේ තකාරින් බොඩන් හම දොෂියුකා ජීගුක්කොන් එක දැන් ඒ වගුතු වර කාමයාබ කරන්නේගේ අම එම්මේ රංගල දුවහේ බුණ වෙනවා. ඔරේ අච්ච කාලි ගොතුන් හිගෙන යරන් හිගේ නෝනක හම හංජකද ඊයා උඩවරෙග්ග මුඩ හංජේ නර්මති ෆාරෝගේ ජාගණ්ඩක මෙදක හමෙන් අරාපා තකොළ තිලා යව සෙල්ලේ ගොත බේරව සෙල්ලේ ගොත ගානක ඉරෝසි අන්දිරිබන්දේ හර්මි තවලනවා වර ගිනාද දකමස් බේනුනේ හර්මික උලේ ගොතුනම හම ලක්ක ගිනම සම ගානක 34 කිලෝ කිරා මස් මුඩහත් බේනුනේ මෙයාර මෙතිස් නගාද මේද ෆුදර්ක ගින මස් බේනුනේවා එන්නස් මුඩහන්ජමි මුඩහන්ජාරවන්න බාවන එදුහ හර්මන් මේ හවීරන් නිම්මාලීරුග යෝතී දැන් ගාගණ්ඩක හම එම්ම පීකු ෆිෂිං ගඩියෙන් ආසදි වර රංගල මස් ගැන් කරන එක ෆානේ ද සාඩි ෆානේ එව්වනේ ෆානේ අර බාන හිවාමහෙන් ආරම සා ඒ යගිනුම සහකකි කාලන් ගෙන්දවේ කහලා මහේ එහෙම මීති මෙරේ හදාගෙන ගෙන්දානේ දවක්කෝ පස්සතේ තින්ස්තේ පස්තර වෙල් වෙනුනේ දැන් එදුව ආර්මෙන් ගදයෙන් ආර්මසකන් ආර්ම මිදා ගෲප්ගේ හතර ෆස්මිය කුකාලා ෆියාම හම ෆොෂි ෆොරෙන්දම් මස් බේනේ වර එදුව එතාංග මස්සොයි දෙකම මෙබණන් ආර්ම මිකි එහෙන් ආස්කෙන් වල බයින්නෝ අදී ගොත දතුර මේ දතුර කීසද මුලින් එහෙන් කා දතුරෙන් හැම එකම එදුව කියා වරන් අයිඩියල් හවීරු ඉරෝසිගෙන් දිය ගඩී ගහම වර ෆිෂිං කොන්ඩිෂන් රංගල ගඩියේ දැන් මේ පහසුට නගාල මේ මින්ගේ නිම්මා ගඩිය කොම කොතේ ආදමාද ඒ හොදෙන් වගුතු තන්නු දෙති හර්ම මී මන්නමකින් දුවල් එම මේ එම්මෙ රංගල අයිඩියල් කොන්ඩිෂන් ගහම වර රංගල මස් බේන හුට්ටා එකමස් මේ ප්‍රෝග්‍රෑම් කන්ටිනියු කරමු ගොතනෝ තරමගේ දතුරුගේ ෂෙඩියුල් ෆික්ස් වාම් වෙකින් දැන් හර්මගේ දෝහම හවීරු එම්මෙ වර රංගල ගඩිය දූ කළා ෆාම මේ මන් නට්ටාලින් ජුමි